සත්තලං ආයිබෝවන්. ආයිබෝවන්. මහත්තයාගේ නම කියන්නකෝ බලන්න. මම සෙනුර. සෙනුර. සෙනුර මම ටෝක් විත් චානු YouTube channel එකේ මම දැකලා තියෙනවද? නැද්ද? හරි බලන්න මෙතන ප්‍රශ්නයක් තියෙනවා ගන්නකෝ. ශ්‍රී ලංකාවේ මුල්ම සිංහල පුවත්පත් තුනක් නම් කරන්න. අපි දැන් ලංකාවේ ජීවත් වෙන්නේ. එතකොට ශ්‍රී ලංකාවේ සිංහල බසින් මුද්‍රණය කරපු පුවත්පත් තුනක් දන්නවද? පුවත්පත් තුනක්. දිවයින නෑ, දිවයින පස්සේ ආපු එකනේ. ලංකාදීප නෑ. මුල්ම. හරි. මතකට එන්නේ නැත්තම් ප්‍රශ්නයක් නෑ. දැන් මම මේ වැඩසටහන කරන්නේ ඇත්තටම අපි නොදන්න දේවල් ඉගෙන ගන්න, සාමාන්‍ය දැනුම වර්ධනය කරන්න, විනෝද වෙන්නත් එක්ක මේ ප්‍රශ්නේ මේ වගේ ප්‍රශ්න වැඩසටහන කරනවා. මගේ වැඩසටහන ගැන ඔබට කියන්න තියෙන අදහස මොකද්ද? මේ හොඳයි මේ කරන ඒවා. හොඳයි. ඔව්. ඔව්. හරි. මගේ channel එකට ඉදිරිපත් වුණු නිසා ඔයාට මම පුංචි තෑග්ගක් දෙනවා. හරිද? එතකොට ශ්‍රී ලංකාවේ මුල්ම සිංහල පුවත්පත වෙන්නේ ලක්මිණි පහන. ලක්මිණි පහන. සරසවි සඳරැස. සිංහල බෞද්ධයා. සිංහල බෞද්ධයා. හරි නේද? හරි. හරි.